පිරිමි ළමයි නම් ඔන්න වැඩි හරියක්ම කැමති ෆ්‍රෙෂ් පර්ෆියුම්ස් වලටනේ. ගෑල් ළමයි වැඩියෙන් කැමති ෆ්ලෝරල් ඒ වගේම ෆ්‍රූටි. හෙලෝ එව්රිවන්. කොහොමද ළමයි ඔයාලට? හැමදාම මං කියනවානේ ඔයාලට මං හිතනවා ඔයාලා හැමෝම හොඳින් ඉන්නවා කියලා. ඉතින් මං හිතුවා ඇත්තටම අහලා බලන්න ඔයාලට කොහොමද? ඒ නිසායි ඔන්න මං අද ඇහුවේ ළමයි කොහොමද කියලා. ටයිටල් එක දැක්ක ගමන් දැන් ඔයාලා දන්නවා මොනවා ගැනද මේ කතා කරන්න යන්නේ කියලා, මොනවා ගැනද මම මේ කියන්න යන්නේ කියලා. ඉතින් මම වීඩියෝ සීරීස් එකක් පුරාම කතා කරන්න හිතුවා මේ ෆ්‍රැගරන්සස් ගැන. විශේෂයෙන්ම ඔයාලා ඒකට ගොඩක් කැමති හින්දා අපි හැමෝම ගොඩක් කැමතිනේ අපිට කවුරු හරි කියනවා ස්මෙලින් ගුඩ් වව් අපි ගාව හොඳ සුවඳක් තියෙනවට අපි හැමෝම කැමතිනේ. ඒකෙන් හින්දා ඔන්න මං හිතුවා ඔයාලත් එක්ක මේ ගැන කතා කරන්න. හැම දෙයක් ගැනම ඔයාලා බ්‍රෑන්ඩඩ් පර්ෆියුම් එකක් කොහොමද හරියට තෝරගන්නේ? ඔයා මොනවද මේ පර්ෆියුම්ස් මොනවද මේ? අපි අහලා දිනනවා හරියට එක එක නම් වලින් එක එක විදිහට පර්ෆියුම්ස් තියෙනවා එක එක බ්‍රෑන්ඩඩ් වල. ඒ වගේම එක එක කැටගරයිස් තියෙනවා එක එක විදිහට. ඒ නිසා ඔයා කොහොමද තෝරගන්න ඕනේ? මොන ඔකේෂන් එකටද ඔයාට තියෙන අවශ්‍යතාවය? හැම දෙයකම හරියටම තෝරගන්න ලේඩීස් ජෙන්ට්ස් දෙගොල්ලන්ටම වැදගත් වෙන විදිහට මේ ගැන දිගටම කතා කරන්න. ඒ වගේම මම බ්‍රෑන්ඩඩ් පර්ෆියුම් රිවිව් කරන්නත් බලාපොරොත්තු වෙනවා ඔයාලත් එක්ක. මගේ අදහස් බෙදා ගන්න මේ හැම දෙයක්ම ගැන. පිරිමි ළමයි නම් ඔන්න වැඩි හරියක්ම කැමති ෆ්‍රෙෂ් පර්ෆියුම්ස් වලටනේ. ගෑල් ළමයි වැඩියෙන් කැමති ෆ්ලෝරල් ඒ වගේම ෆ්‍රූටි. කොයි විදිහට තෝරගත්තත් හැමෝම ඔන්න පර්ෆියුම් එකක් හරියටම ඇප්ලයි කරන්න දන්නේ නැත්නම් ඒ පර්ෆියුම් එකෙන් කිසිම වැඩක් වෙන්නේ නැහැ. ඒ නිසා ඔන්න කතා කරන්නේ අද ඔයාලත් එක්ක පර්ෆියුම් එක ලොන් ලාස්ටිං වෙන්න නම් ඔයා කොහොමද ඇප්ලයි කරන්න ඕනේ කියලා හැම ස්ටෙප් එකක්ම මම කියලා දෙනවා ඔයාලට. ඔයා කරන්න ඕනේ හොඳට වොෂ් එකක් දාලා ඉන්න එක. පර්ෆියුම් එකක් කොයි විදිහට ඇප්ලයි කරත් ඔයා ඉස්සෙල්ලාම හොඳ වොෂ් එකක් දාලා හොඳට ෆ්‍රෙෂ් වෙලා ඉන්න ඕනේ. හොඳ රිෆ්‍රෙෂ් ගතියකින් ඉන්නකොට තමයි පර්ෆියුම් එකක් ඔයාට ඇප්ලයි කරන්නලා වැඩි වෙලාවක් තියාගන්න පුළුවන්. ඊළඟට ඔයා ඉස්සෙල්ලාම කරන්න ඕනේ හොඳට ඔයාගේ ස්කින් එක මොයිස්ට් කරගන්න එක. හොඳ මොයිස්චරයිසර් එකක් පාවිච්චි කරලා ඔයාට පුළුවන් හොඳට ඔයාගේ ස්කින් එක මොයිස්ට් කරගන්න. මුළු ස්කින් එකම හොඳට මොයිස්ට් කරගන්න ඕනේ. වැදගත්ම මොකද හොඳ ඔයිලි ස්කින් එකකට තමයි පර්ෆියුම් එකක් හොඳට ඇක්ටිව් වෙන්නේ, හොඳ පර්ෆෝමන්ස් දෙන්නේ. ඩ්‍රයි ස්කින් එකකට ඒ වගේ වෙන්නේ නැහැ කවදාවත්. ඒකින්ද හොඳට මොයිස්ට් කරගන්න. ඔන්න ඊළඟට වැදගත්ම දේ තමයි පර්ෆියුම් එක ඇප්ලයි කරන්නේ කොහෙටද කියලා. ඔයා නිකන් පර්ෆියුම් එක අරගෙන මේ මුළු ඇඟ පුරාම ස්ප්‍රේ කරගත්තොත් එකෙන් කිසිම වැඩක් නැහැ. මොකද ඔයා ලොකු මුදලක් වෙදන් කළා තමයි මේ පර්ෆියුම් එකක් බ්‍රෑන්ඩඩ් පර්ෆියුම් එකක් මිලදී ගන්නේ. ඒ පර්ෆියුම් එක නිකන් ලොකු නාස්තියක් විතරයි ඔයා මුළු ඇඟටම ස්ප්‍රේ කරගන්න එක වෙන්නේ. එකෙන් කිසිම වැඩක් වෙන්නේ නැහැ. අනිත් එක සමහර විට ඒකෙන් අනිත් අයට ලොකු කරදරයක් වෙන්නත් පුළුවන්. ඔයගේ පර්ෆියුම් එක කවදාවත් අනිත් කෙනෙක්ට කරදරයක් වෙන්න තෝරගන්න එපා. කරදරයක් වෙන්න ඇප්ලයි කරන්නත් එපා. ඒ නිසා ඔන්න ඇප්ලයි කරන්න ඕන තැන් තමයි ඔයාගේ මේ කන පිටිපස්සේ මෙන්න කන පිටිපස්සේ තැන් දෙක, ඒ වගේම බෙල්ල පිටිපස්සට, ඊළඟට ඔයාට පුළුවන් ඔයාගේ මෙන්න මෙතන මේ හැමතැනම මොයිස්චර් කරලා තියෙන්නේ. මෙන්න මෙතන, ඊළඟට මෙන්න මෙතන අත් දෙකේම මම මේ කියන තැන් අත් දෙකේම ඒ වගේම ඔයා ඇඳුමට ස්ප්‍රේ කරනවා නම් කීයටවත්ම ඇඳුම ළඟට කරලා ස්ප්‍රේ කරන්න එපා. එහෙම ස්ප්‍රේ කරන එකෙන් වෙන්නේ ඔයාගේ ඇඳුම පැචි වෙනවා. ඔයාගේ ඇඳුම පැචි වුණාට පස්සේ හරිම කැතයිනේ. ඔයා කොහේට හරි යන තැනක නිකන් පැචි ගතියට පේනවානේ. ඒක නිසා අනිවාර්යයෙන්ම හොඳ ඩිස්ටන්ස් එකක් තියෙන පර්ෆියුම් එක ඇප්ලයි කරන්න ඕනේ. හොඳ ඩිස්ටන්ස් එකක් තියෙන්න. එතකොට ඔයාගේ ඇඳුමට පැචි වෙන්නේ නැහැ. ඊළඟ දේ තමයි ඔයා පර්ෆියුම් එක ඇප්ලයි කරාට පස්සේ මේ විදිහට රබ් කරන්න එපා. අතුල්ලන්න යන්න එපා. ඔයා හිතනවා එහෙම අතුල්ලුවන් පස්සේ ඔයාගේ ස්කින් එකට හොඳට ඇබ්සෝබ් වෙලා හොඳට සුවඳ තියෙයි කියලා ඔයාගේ නෑ එහෙම වෙන්නේ නෑ. ඒ නිසා කීයටවත්ම ඔන්න අතුල්ලන්න යන්න එපා පර්ෆියුම් එක ඇප්ලයි කරාට පස්සේ. ඊළඟට ඔන්න ඔයා කැමති නම් ඔයාගේ කොණ්ඩෙට ඇප්ලයි කරන්න. කොණ්ඩේ සුවඳට තියෙන්න. හැබැයි කොණ්ඩෙට ඩිරෙක්ට් ස්ප්‍රේ කරන්නේ නෑ පර්ෆියුම් එක අරගෙන. මෙන්න මෙහෙම කොණ්ඩෙට ස්ප්‍රේ කරන්නේ නෑ. ඒ නිසා ඔයා කරන්න ඕනේ ඔයාගේ පර්ෆියුම් එක ඔයාගේ කොම්බ් එකට ස්ප්‍රේ කරලා ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ කොණ්ඩේ පීරන්න. එතකොට ඔන්න ඔයාගේ කොණ්ඩෙත් හොඳ සුවඳට තියාගන්න ඔයාට පුළුවන්. තමයි කැමති තමන්ගේ ඇඳුම්
ඇඳුම් හොඳට සුවඳට තියාගන්න. එහෙම අයට පුළුවන් ඔන්න වොෂින් මැෂින් දානවා නම් හරි අතේ හොදනවා නම් හරි ෆයිනල් ඒදී ඔයාට පුළුවන් පර්ෆියුම් ටිකක් ස්ප්‍රේ කරන්න. එතකොට හොඳට සුවඳට ඇඳුනුත් තියාගන්න පුළුවන් හින්දා. ඊළඟට ඔයා දවස මෙලේ ඉන්න කෙනෙක් නම් හරි මොනම හේතුවක් නිසා හෝ ඔයාට ඕන නම් දවස පුරාම හොඳ සුවඳට තව වැඩිපුර ඔයාගේ හොඳට ඉන්න ඔයාට පුළුවන් ට්‍රැවල් සයිස් එකේ මිනි සයිස් පර්ෆියුම් එකක් හැමදෙස්සම ඔයාගේ බෑග් එකේ තියාගන්න. ඒක ඔයාට ගොඩක් ලොකු උදව්වක් වෙයි. ඔයා දවස පුරාම සුවඳට තියාගන්න. මොකද ඔයාට අවශ්‍ය වෙන ඕනම වෙලාවක අරගෙන ස්ප්‍රේ කරගන්න පුළුවන් හින්දා මුළු දවස පුරාම ඔයාට ලොකු උදව්වක් වෙයි. ඊළඟට ඔයා දැනගන්න ඕනේ විශේෂම දේ තමයි ඔයාගේ පර්ෆියුම්ස් ඔයා කොහෙද ස්ටෝ කරන්නේ. කවදාවත් ඔයාගේ පර්ෆියුම් එක ඩිරෙක්ට් ලයිට් වලට ගොඩක් රස්නේ තැන්වල ඩිරෙක්ට් සන්ලයිට් ඒ වගේ තැන්වල කීයටවත් ඔයාගේ පර්ෆියුම් එක ස්ටෝ කරන්න එපා. ඒකෙන් වෙන්නේ ඔයාගේ පර්ෆියුම් එක ටික කාලයක් යනකොට නිකම්ම සුවඳ නැති වෙලා යනවා. අර මුලදී තිබිච්ච සුවඳ ඊළඟට තියෙන්නේ නැහැ. ඒ නිසා ඔයා අනිවාර්යයෙන්ම ඔයාගේ පර්ෆියුම් එක ස්ටෝ කරන්න ඕනේ. හොඳ ඩ්‍රයි, හොඳ කූල්, කම්ෆර්ටබල් තැනක ඔයා අනිවාර්යයෙන්ම ස්ටෝ කරන්න ඕනේ. ඒකෙන් ඔයාගේ පර්ෆියුම් එක ආරක්ෂා වෙනවා. ඒ වගේම තව වැදගත්ම දෙයක් තමයි ඔන්න බාත්රූම් එකේ නම් පර්ෆියුම් එක තියන්න ලෑස්ති වෙන්න එපා. බාත්රූම් එකේ පර්ෆියුම් එක දෙන එකකින් වෙන්නේ ඔයාගේ පර්ෆියුම් එකේ පර්ෆෝමන්ස් සම්පූර්ණයෙන්ම නැති වෙලා යන එක. හේතුව බාත්රූම් එක කියන්නේ ගොඩක්ම තෙත ගතිය වැඩි තැනක්නේ. හියුමිඩිටි එක වැඩි. ඒකෙන් මේ හියුමිඩිටි එක වැඩි හින්දාම පර්ෆියුම් එක නිකන් නාස්ති වෙලා යනවා. පර්ෆියුම් එකේ කිසිම වැඩක් වෙන්නේ නැහැ. ඔයා ලුක් ගන්නක් දීලා ගන්න පර්ෆියුම් එකේ. මම අර කතා කරානේ ඔයා කැමතිද ෆ්ලෝරල් කියලා. ෆ්ලෝරල් කැමති වුණත් ෆෘටි කැමති වුණත් කියලා. ඒ නිසා ඔන්න ඔයාට ෆ්ලෝරල් එක්ක ෆෘටි එහෙම නැත්නම් ෆ්ලෝරල් එක්ක ෆ්‍රෙෂ් ඒ වගේ මික්ස් කරන්න එපා. ෆ්ලෝරල් නම් ෆ්ලෝරල්ම පර්ෆියුම් එකක් එක මික්ස් කරනවා ඇරෙන්න අර වගේ බේසික් නෝට්ස් මික්ස් කරලා පාවිච්චි කරන්න එපා. ඒකින් කිසිම තේරුමක් ඔයාලත් එක්ක ෆ්‍රැගරන්සස් කොහොමද ලොන්ග් ලාස්ටිං විදිහට ඇප්ලයි කරන්න කියලා කතා කරානේ. ඉස්සරහට වීඩියෝස් බලන්න. මම ඔයාලට වැදගත් වෙන පර්ෆියුම්ස් ගැන හැමදේම කතා කරනවා. හැම බ්‍රෑන්ඩ් එකකින්ම. ඒ නිසා ඒ වගේම ඔයාලට මේ සම්බන්ධව ප්‍රශ්න තියෙනවා නම් මම කතා කරන්න ඕන දේවල් ගැන ඔන්න පල්ලෙහාන් කමෙන්ට් කරන්න පුළුවන්. එතකොට මට පුළුවන් ඔයාලගේ අදහස් දැනගන්න. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, යාළුවෝ අතර ෂෙයා කරගන්න. අනිත් යාළුවෝත් ඔන්න පර්ෆියුම්ස් ගැන ගොඩක් ඉන්ට්‍රස්ට් යාළුවොත් එක්ක ෂෙයා කරගන්න. එයාලට ගොඩක් එහෙනම් මේ වගේම වැදගත් වීඩියෝ එකකින් ආයෙත් හම්බෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ගිහින් එන්නම්. ආදරේ ඔයාලා හැමෝටම ගොඩාක්. බයි.